ටෙක් කැලිය නරමන මිත්‍රවරු සියලු දෙනා සාදරයෙන් පිළිගන්නවා අදත් YouTube channel එකට. අද වීඩියෝ නිර්මාණය කරලා තියෙන්නේ Apple සමාගමෙන් අලුතෙන්ම රිලීස් කරන්න තියෙන ෆෝන් එකක් ගැන. අපි බලමු මේ වීඩියෝ එකේදී මොනවද මේ ෆෝන් එකේ තියෙන ස්පෙસિෆිකේෂන් වගේම තවත් ඔයාලට වටින ගොඩක් දේවල් අපි වීඩියෝ එක අතරතුරදී කතා කරමු. Apple දුරකථනයක් ගන්න එක ඔයාගේ හීන ලයිස්තුවෙත් එක හීනයක් වෙන්න පුළුවන්. අඩු මුදලකට පාවිච්චි කරපු නැති ෆෝන් එකක් ගන්න එක අපි හැමෝගෙම ආසාවක්. ඉතින් මේ iPhone series එකේ අපිට එහෙම අඩු මුදලකට පාවිච්චි කරපු නැති දුරකථනයක් ගන්න තියෙනවා නම් ඒ එකම ෆෝන් එක තමයි iPhone SE අලුත් series එක. Apple 2016 දී තමයි iPhone SE series එකේ පළවෙනි version එක රිලීස් කරන්නේ. මම මෙතන උඩින් කාඩ් එකක් දානවා. ඒ කාඩ් එක හරහා ගිහින් ඔයාට බලා ගන්න පුළුවන් iPhone SE series එකේ පරණ මොඩල් එක ගැන සම්පූර්ණ පැහැදිලි කිරීමක්. ඊට පස්සේ මේ SE series එකේ දෙවෙනි පරම්පරාව iPhone SE 2020 කියලා ගිය අවුරුද්දේ එයාලා රිලීස් කරා. iPhone SE 2020 ෆෝන් එකට පාවිච්චි කරලා තියෙන ප්‍රොසෙසර් එක තමයි iPhone 11 එකේම ප්‍රොසෙසර් එක. මේ iPhone SE 2020 එකේ performance ඉතාමත් උසස් තත්ත්වයක තියෙනවා. ඔන්න iPhone SE series එකේ තවත් අලුත් ෆෝන් එකක් රිලීස් කරන්න යනවා කියලා Apple සමාගමේ තොරතුරු නිතරම එළියට ලීක් කරන පුද්ගලයෙක් වෙන මිංචි කෝ කියලා තියෙනවා. ඉතින් මේ විදිහට මේ රිලීස් කරන්න තියෙන iPhone SE 2022 කියන ෆෝන් එක එයාලා iPhone SE 3 කියලා නම් කරයි කියලා ගොඩක් දෙනෙක් කතා වෙනවා. මිංචි කෝ කියන විදිහට iPhone SE 3 එක රිලීස් කරන්නේ ලබන අවුරුද්දේ අප්‍රේල් වල විතර. මේ අවුරුද්දේ තියෙන iPhone event එකේදී අපිට මේක දකින්න හම්බෙන්නේ නැහැ. Apple ෆෝන් එක රිලීස් කරාට පස්සේ එන ෆෝන් එක ගන්න කට්ටියකුත් ඉන්නවා. ඒ වගේම තමයි මේකේ අනිත් පැත්ත. මේ වගේ ෆෝන් එකක් රිලීස් කරාට පස්සේ මේ ෆෝන් එක දිගු කාලයක් පාවිච්චි කරන්න බලාගෙන ගන්න කට්ටියකුත් ඉන්නවා. ප්‍රධාන මොඩල්ස් වලට අමතරව iPhone එකෙන් iPhone SE වගේ ෆෝන් එකක් ඇයි මාකටක රිලීස් කරන්න කියන එක කතා කරොත් එහෙම අඩු මුදලට ෆෝන් එකක් වැඩි කාලයක් පාවිච්චි කරන්න බලාගෙන ෆෝන් එකක් ගන්න කෙනෙක්ට තෝරගන්න මාකට් එකේ ෆෝන් මොඩල්ස් ඕන තරම් තියෙනවා. උදාහරණයක් විදිහට Samsung, Huawei, Oppo, Realme මෙන්න මේ වගේ බ්‍රෑන්ඩ්ස් ඕන තරම් තියෙනවානේ. එතකොට Apple එකෙන් මෙහෙම SE කියලා version එකක් රිලීස් කරන්න ප්‍රධාන හේතුව වෙන්නේ ඒ අඩු මුදලට වැඩි කාලයක් ෆෝන් එකක් පාවිච්චි කරන්න බලාගෙන ගන්න කට්ටිය මේ වෙනත් බ්‍රෑන්ඩ්ස් වලට යන්නේ නැතුව එයාලගේ mid range ෆෝන් එක ගන්න පුළුවන් වෙන විදිහට මාකට් එක හදන්න තමයි එයාලා මේ සූදානම් වෙන්නේ. සාමාන්‍යයෙන් ලක්ෂ 2-3ක් වේදම් කරලා ෆෝන් එකක් ගන්න අපහසු පුද්ගලයෙක් අනිවාර්යෙන්ම යන්නේ මේ Samsung, Huawei වගේ ෆෝන් මොඩල් එකකට. එතකොට Apple කම්පැනි එකෙන් iPhone SE වගේ එකක් මාකට් එකට දාපුවාම අඩු මුදලකට අනිත් ෆෝන් කම්පැනි වලට එයාලගේ බිස්නස් නැති වෙනවා. ඒකයි මම කිව්වේ මේක එක පැත්තකින් අනිත් ෆෝන්ස් කම්පැනි වලට පහර දීමක් කියලා අපිට දකින්න පුළුවන් කියලා. කලින් තිබ්බ නැති විදිහේ ඩිසයින් එකක් දාන්නේ නැතුව අලුත්ම එකක් දාන්න බැරි ඇයි කියන එක ගැන පොඩ්ඩක් කතා කරන්න පුළුවන්. 2013 දී iPhone 5s එක රිලීස් කරලා හරියටම අවුරුදු දෙකකට පස්සේ iPhone 6s එක එළියට දැම්මා. ඊට පස්සේ අවුරුද්දේ iPhone 6s එකේම ප්‍රොසෙසර් එක දාලා පිට පෙනුව විදිහට iPhone 5s එකේම chassis එකයි ඩිස්ප්ලේ එකයි දාලා SE කියලා ලෝන්ච් කරා. හරිද? ඔන්න දැන් තමයි හොඳම හරිය. 2017 දී iPhone 8 එක රිලීස් කරලා ඊට පස්සේ හරියටම අවුරුදු දෙකකට පස්සේ iPhone 11 එක එළියට දැම්මා. iPhone 11 එකේම ප්‍රොසෙසර් එක දාලා iPhone 8 එකේ ඩිස්ප්ලේ එකයි chassis එකයි අරගෙන ඊට පස්සේ අවුරුද්දේ රිලීස් කරා iPhone SE 2 කියලා. අවුරුදු දෙකකට පස්සේ රිලීස් කරපු ෆෝන් එකක chassis එකයි ඩිස්ප්ලේ එකයි අරගෙන ඊට පස්සේ රිලීස් වෙච්ච අලුත්ම version එකක තියෙන ප්‍රොසෙසර් එක දාලා අලුත් ෆෝන් එකක් විදිහට ඇයි මෙයාලා මෙහෙම රිලීස් කරන්නේ? 2013 දී විකුණ ගන්න බැරි වෙච්ච iPhone 5s spare parts එයාලගේ China factory වල තියෙනවා වෙන්න පුළුවන්. කිසිම පාවිච්චියක් කරන්නේ නැතුව විසික් කරලා දානවට වඩා ඒ spare parts වලට හරියන්න ඒ පරණ ඉතුරු වෙච්ච chassis සහ ඒ වගේ displays අරගෙන latest model එක තියෙන CPU එක දාලා මාකට් එකට අලුත් ෆෝන් එකක් විදිහට දානවා කියන එක මම හිතනවා. මොකද මේක අර පරණ ෆෝන් එක විකුණ ගන්න තාවත් ක්‍රමයක් නැහැ. ඒ නිසා අලුත්ම ෆෝන් එකක තියෙන processor එක දැම්මට පස්සේ ෆෝන් එක ස්පීඩ් එක ඉතාමත් වැඩි වෙනවා. වෙනස්ම විදිහ අත්දැකීමක් දෙන්න මෙන්න මේ කපටි වැඩේ කරනවා කියලා මට හිතෙනවා. මේ වගේ අතරමැදි ෆෝන් එකක් දාන්න හේතුව විදිහට මේක වෙන්න පුළුවන් නේද කියන එක ඔයත් පොඩ්ඩක් කල්පනා කරලා බලන්න. රිලීස් වෙන්න තියෙන iPhone SE 3 එකේ ස්පෙસિෆිකේෂන් ගැන කතා කරොත් මේ ෆෝන් එකේ Face ID එක එන්නේ නැහැ. මේක ඒ වෙනුවට එන්නේ fingerprint එකක්. ඒ වගේම තමයි මේකේ තියෙන අනිත් විශේෂ වෙනස්කම මේ ෆෝන් එකේ ඩිස්ප්ලේ එක full screen එකක් එන්නේ. iPhone 12 වලදී අපිට දකින්න හම්බුණ full screen එකම තමයි මේ SE 3 ගැන එකෙත් එන්නේ. Face ID එකක් අපි ෆෝන් එකට දානවා කියලා කියන්නේ නිකම්ම Face ID unit එක. ඒ කියන්නේ dot projector එක සහිත ඒ unit එක විතරක් install කරන එක නෙවෙයි. ඒක install කරන්න නම් ෆෝන් එකේ motherboard එකත් මේ Face ID circuit එකක් දාලා හරියන විදිහට ඔක්කොම හදන්න ඕනේ. ඉතින් මෙහෙම කරන එක යාලට මිල වැඩි වෙන්න පුළුවන්. unit ගොඩාක් හදනවා මේ විදිහට. එතකොට මිල වැඩි වෙන්න පුළුවන් නිසා
මේකට ෆිංගර් පින්ට් දාලා එවනවා කියලා අපිට හිතන්න පුළුවන්. මොකද ෆිංගර් පින්ට් එකට කැමති ෆෑන් බේස් එකක් Apple වලට වෙනමම ඉන්නවා. Face ID එකට පොඩ්ඩක්වත් කැමති නැති කට්ටියකුත් ඉන්නවා. ඉතින් මේ ෆිංගර් පින්ට් එක අයින් කරොත් එහෙම මේ සීරීස් වල එයාලා මේ ෆෝන් එක පාවිච්චි කරගෙන නවත්තලා වෙනත් සීරීස් වල යන්න තියෙන ඉඩකඩ වැඩි නිසා මේ ෆිංගර් පින්ට් එක මේකේ ඩිස්ප්ලේ එකම ෆිංගර් පින්ට් එක කෙන විදිහට හදලා තියෙනවා කියන එක ගැන අපිට පොඩ්ඩක් හිතලා බලන්න පුළුවන්. කලින් රිලීස් වෙච්ච iPhone SE series එක බලපුවාම මම ඉස්සෙල්ලා කියලා දුන්නා ඔයාලට මේ SE series එක හැදුනේ කොහොමද කියන එක. ඒ වගේ දැන් මේ එන්න තියෙන iPhone SE 3 එක තියෙනවානේ. 3 එකට කලින් ඇවිල්ලා තියෙන ෆෝන් එක තමයි iPhone 12 එක. SE 3 එකේ iPhone 12 එකේම ආපු processor එක දාලා එයාලා slim design එකට iPhone 12 වගේම හදයි කියලා තමයි මට හිතෙන්නේ. ඉතින් ඔන්න ඔහොම තමයි මම ඔයාලට කියලා දුන්නේ iPhone SE එක ගැන. ඔයා මීට කලින් අහපු නැති දේවල් ටිකක් මම iPhone SE 2020 එක සහ iPhone 8 එක අතර තියෙන වෙනස්කම් මොනවද කියන එක ගැන වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒක ඔයාලට පැහැදිලි අවබෝධයක් ලබා ගන්න අවශ්‍යයි නම් මෙතන උඩ කාඩ් එකක් දානවා. ඒ කාඩ් එක හරහා ගිහලා බලා ගන්න පුළුවන් iPhone SE එකයි iPhone 8 එකයි අතර තියෙන වෙනස්කම් මොනවද කියන එක ගැන. ඉතින් ලබන අවුරුද්දේ iPhone SE 3 එකක් රිලීස් කරයිද නැද්ද කියලා අපි බලාගෙන ඉමු. ඔයා තාමත් channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන subscribe button එක click කරලා අපේ channel එක subscribe කරලා තියාගන්න. අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් සියලු දෙනාට ජය වේවා.